දන්නවද කොහෙද බස් නවත්තන්නේ කියලා? මං හරියටම දන්නේ නෑ. වෙන කෙනෙක්ගෙන් අහන්න. හරි ස්තුතියි. ඉතින් වෙනද වගේම ඔයාලගේ කතාවට අවශ්‍යම කරන භාවිතයන් ටිකක් තමයි මං අදත් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ. ඉතින් ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. මොකද ඔයාලට අනිවාර්යෙන්ම අද වීඩියෝ එක වැදගත් වේවි කියලා මම හිතනවා වෙනද වීඩියෝස් වගේම. Good morning. Do you know where the bus stop is? සුබ දැසනක්. ඔයා දන්නවද මේ බස් නවත්තන්නේ කොහෙද කියලා? බස් නැවතුම්පල කොහෙද කියලා? ඔයා දන්නවනම් it is over there. අර පැත්තේ. දන්නේ නැත්නම් I don't know exactly. Please ask someone else. මං හරියටම දන්නේ නෑ වෙන කෙනෙක්ගෙන් අහන්න. Okay, thank you. හරි ස්තුතියි. Is there a bus for you to go to Kandy? Is there a bus for you to go to Kandy? ඔයාලට නුවරට යන්න බස් එකක් තියෙනවද? ඔයාලට නුවරට යන්න බස් එකක් තියෙනවද? Not yet. We are waiting for a bus. තාම නෑ. අපි බස් එකක් එනකන් ඉන්නේ. Can you help us? ඔයාලට පුළුවන් ද අපිට උදව් කරන්න? Yes, sure. Yes, sure. Oh, අනිවා. Is there a bus to Kandy? නුවරට බස් එකක් තියනවද? Yes, but I think the bus is late today. Oh, මං හිතන්නේ අද බස් එක පරක්කුයි. Yes, I also think. Oh, මමත් එහෙම හිතනවා. How long will it take to come the bus? කොච්චර වෙලා යයිද බස් එක එන්න? කොච්චර වෙලා යයිද බස් එක එන්න? About 3 hours. පැය 3ක් විතර. ඔන්න ඔයා දන්නේ නැත්තම් කියන්න බලා. I don't know exactly. මම හරියටම දන්නේ නැහැ. එහෙම නැත්තම් ඔයාලට පුළුවන් කියන්න. Will not කෙටි කරාම ඔන්නහගෙන ඉන්න won't. එතකොට ඔයාලට කියන්න බලා. It won't take much time. It won't take much time. It won't take much time. වැඩි වෙලාවක් යන එකක් නැහැ. වැඩි වෙලාවක් යන එකක් නැහැ. How much is the ticket to Kandy? නුවරට ටිකට් එක කීයද? Only 250 rupees. රුපියල් 250ක් විතරයි. Only 250 rupees. රුපියල් 250ක් විතරයි. Sandu, the bus has come. Sandu, බස් එක ඇවිල්ලා තියෙන්නේ. Sandu, the bus has come. Sandu, බස් එක ඇවිත් තියෙන්නේ. බස් එක එනවනම් ඔයාලට පුළුවන් කියන්න. ඔයා වුණ ටිකක් දුරින් ඉඳලා බස් එක එනවා දකින්න නම් ඔයාලට කියන්න පුළුවන් Sandu, the bus is coming. Sandu, බස් එක එනවා. What time does it leave? කීයට දෙක පිටත් වෙන්නේ? About 5:30. පහමාරට විතර. What time does the last bus leave? අන්තිම බස් එක කීයටද යන්නේ? I don't know that. මං දන්නේ නැහැ ඒක. Do not කෙටි කරාම don't තව ටිකක් කෙටි කරා DUNNO dunno කියලා. එතකොට I do know that. මං දන්නේ නැහැ ඒක කියලා කියන්න පුළුවන්. එතකොට I don't know that කියන එක වෙනුවට I do know that. හරි. බස් එක යන්න හදන්නේ කොහොමද කියන්නේ? Sandu බස් එක යන්න හදන්නේ. Sandu, the bus is about to leave. Sandu, the bus is about to leave. අපි බස් එකට නගිමු. Let's get on the bus. Let's get on the bus. බස් ගාස්තුව කීයද? විදි තුනකට අහන්න පුළුවන්. කොහමද? How much does the ticket cost? How much does the ticket cost? එහෙම නැත්නම් how much is the bus fare? එහෙම නැත්නම් කීයද ගාන කියලා how much does it cost? හරි. රුපියල් 250ක් විතරයි. කොහොමද කියන්නේ? Only 250 rupees. මාරු සල්ලි නැද්ද? කොහමද අහන්නේ මාරු සල්ලි නැද්ද? Don't you have change? මාගාව මාරු සල්ලි නෑනේ. අනේ. Sorry, I don't have change. එහෙම නැත්නම් sorry, I don't have. මාගාව නෑනේ. හරි. එහෙනම් මං ඊටු සල්ලි පස්සේ දෙන්නම්. කොහොමද කියන්නේ? Then I'll give the balance later. Then I'll give the balance later. Then I'll give the balance later. ඔන්න යාළුවා කියනවා සඳුට don't forget your balance. අමතක කරන්න එපා ඔයාගේ ඊටු සල්ලි. හරි. ඊළඟට කොන්දස්තර ටික වෙලාවකින් ඔන්න දෙනවා here is your balance. මෙන්න ඔයාගේ ඊටු සල්ලි කියලා. හරි. ඊළඟට ඔන්න ඔයාලා බහින්න කිට්ටු වෙලා. එයාලා බහින්න කිට්ටු වෙලා. හරි. ඊළඟට කියනවා ring the bell. bell එක ගහන්න. එහෙම නැත්නම් press the stop button. අර නවත්තන බටන් එක press කරන්න නේද? එහෙම නැත්නම් ring the bell. bell එක ගහන්න. යාළුවට කියනවා ඉස්සරහට යන්න. අපි ඉක්මනට බහිමු. ඉස්සරහට යන්න අපි ඉක්මනට බහිමු. නේද? යාළුවට කියන ඉස්සරහට යන්න අපි ඉක්මනට බහිමු. හරි. Move forward. Let's get off quickly. Move forward. Let's get off quickly. මම හිතනවා වෙනද වීඩියෝස් වගේම ඔයාලට මේ වීඩියෝ එකත්
වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි ඔයා මගේ channel එක තවමත් subscribe කරලා නැත්නම් ඒ වගේම අද වීඩියෝ එක හොඳයි කියලා හිතනව නම් සහ තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් subscribe කරන්න අමතක නොකර මේ දැම්මම. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු. Goodbye for now.